ගෑස් වලත් තියෙන ප්‍රධාන ප්‍රශ්නේ මොකද්ද? අපේ මුළු ගබඩා ධාරිතාව තියෙන මෙට්‍රික් ටොන් 8000කට. අපේ සාමාන්‍ය දෛනික ගෑස් අවශ්‍යතාවය, අපේ ලිටර් ගෑස් සමාගමේ අවශ්‍යතාවය මෙට්‍රික් ටොන් 17,200ත් අතර. 17,200ත් අතර තමයි දෛනික ගෑස් අවශ්‍යතාවය. හැබැයි අපේ ගබඩා තියෙන්නේ මෙට්‍රික් ටොන් 8000ක. ඒ කියන්නේ අපිට උපරිම ගබඩා කරන්න පුළුවන් සතියකට විතරයි ගෑස් ගබඩා කරන්න පුළුවන්. ඉතින් හිඳෙනකම් ඉඳලා ගේන්නත් බෑනේ. ඉතින් මොකද කරන්නේ? දවස් දෙකක් කර දවස් දෙකක් කර 8000 8000 වරායට ගේනවා. මේකයි තත්ත්වය. ඉතින් මේක වෙනස් කරන්න ඕන. ඒ විතරක් නෑ, පහුගිය කාලේ මොකද්ද වුනේ? අර පෞද්ගලික සමාගමේ ගෑස් සැපයීම අඩාල වුණු නිසා අපේ ගෑස් සැපයීම දවසකට 1800 දක්වා වර්ධනය වුණා. අපේ ධාරිතාව තිබුණේ මෙට්‍රික් ටොන් 8000යි. ලිට්‍රෝ ගෑස් සමාගමේ අවශ්‍යතාවය තිබුණේ මාසෙකට මෙට්‍රික් ටොන් 1000 1200යි. හැබැයි පෞද්ගලික සමාගමේ ගෑස් සැපයීම අඩාල වුණු නිසා දෛනික ගෑස් සැපයීම 1800 දක්වා වර්ධනය වුණා. ඉතින් 1800 දෛනිකව වුණා, ගබඩා තියෙන 8000ක. තේරුම් ගන්න පුළුවන් ප්‍රශ්නේ. ඉතින් දින පහකටවත් ගෑස් ගබඩා කරන්න බැරි තත්ත්වයක් මතුවෙලා තිබෙනවා. ඒ නිසා දැනුත් කරලා තියෙන මොකද්ද? මාලදීවනේ නැවක් නතර කරගෙන තියෙනවා. ඒ නැවෙන් පොඩි පොඩි නැව් වලින් 8000 8000 දවසක් කර දවසක් ගේනවා. මේ රටවල්ද මේවා? මේවා තමයි හුඬු. මේවා රටවල් නෙමෙයි. මාලදිවයිනේ නැවක් නතර කරගෙන පොඩි නැවකින් 8000 8000 ගේනවා. ඉතින් මේවා වෙනස් කරන්න ඕන. ඒ නිසා අපි සැලසුමක් හදලා තියෙනවා අපේ ගෑස් සමාගමේ ධාරිතාව වැඩි කරන්න ඕන.